සංගීත සීසන් 2 කතාවේ ඇත්තටම මහීට පුළුවන් වේවිද අසේනි බේරගෙන යන්න? ඇත්තටම අසේනි මේ තාප්පෙන් පැනපු ගෙදර ඉන්නව නම් ඔහුට බැරි කමක් නැහැ අසේනිව බේරගෙන යන්න. හැබැයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ ඒක නෙමෙයි. අසේනි මේ ගෙදර නැති නිසයි ඔහුට ඒ විදියේ දෙයක් කරන්නට බැරි කමක් තියෙන්නේ කියන කතාව අපි මේ වෙලාවේ ඔයාලව දැනුවත් කරන්න සෑහෙන චාන්ස් එකක් තියාගෙන ඉන්නවම තමයි. සංගීත ටෙලිනාට්‍ය ඉදිරි කොටස් පිළිබඳව මං මතු කර තිබෙන කාරණාව කතාවේ කුතුහලය උපරිමේටම නංවන තවත් තීරණාත්මක අවස්ථාවක් වේවි. මහී තාප්පයෙන් පැන අසේනි සිටින ස්ථානයට ගියත් එහිදී මතුවන ගැටලුව ඇත්තටම ප්‍රේක්ෂකයන්ටත් හිතාගන්න නොහැකි තත්ත්වයක් වේවි කියන ඒ කතාව තමයි අද අපි මේ වෙලාවේ ඔයාලව දැනුවත් කරන්නට සෑහෙන සූදානමක් වෙන් කරගෙන ඉන්නේ කියන කාරණාව මං මේ වෙලාවේ ඔයත් එක්ක කතා කරන්න සූදානමක් තියාගන්නවා. කෙසේ වෙතත් මේ වෙලාවේදී අසේනි හොයාගන්න නොහැකි වේවි. මොකද කල්පනා අසේනිව වෙන තැනකට අරගෙන ගිහිල්ලා තියෙන එක ඒකට ලොකුම හේතුවක් වෙයි කියන කතාව ගැන විතරයි මං මේ වෙලාවේ ඔයාට මතක් කරන්නේ. කොහොම වුණත් අසේනි වෙන තැනකට අරගෙන ගිහින් තියෙන නිසා ආයෙම වතාවක් තමන් කොහොමද අසේනිව හොයාගන්නේ කියලා කල්පනා කරන්න ඔහුට සිදුවෙන විදිය ගැන අපිට මේ වෙලාවේ හොඳින් කතා කරන්න පුළුවන්.